කිව්වා තුස්සා මං කුඩ්ඩා. දැඩි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. පටන් ගත්තා යුද්ධ සෙල්ලම කරනවා සුද්ද. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. අලුත් අවුරුද්ද ස්මෝක් වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුත්ත. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම පේන කොක් කියන කෝක කමින් කුක්කා. ඕක තමයි මට දැන් ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. මිනිස්සු තමයි මව තිබේ උඩින් උස්සා. උන්ට දෝදු නෑ උන් දන්නා කවුද සුදුස්සා. උන් මේ මූණෙන් පේන උඹට නෑ මව රුස්සන්නේ. උඹ වදන් වැඩ එකේ ගති ගුණ පුස්සක් නේ. උඹ දන්නේ වත් නෑ කවුද කියලා ස්මෝකා. එක වචනයක්වත් කතා කරලා නෑ කොහොමද? ළඟ ගියා වගේ නම් මතකයි එක මොහොතක්. එහෙම උඹ මගේ ගැන කියවන්නේ කොහොමද? උඹේ යාළුවෝ ගැනත් උඹ බොරු කිව්වේ ඔහොමද? උඹේ වටේ යාළුවෝ රැඳෙන්නේ නැත්තේ ඕකද? ස්මෝකාට ට්‍රැක් ද ට්‍රැක් තමයි බයිපෝලා. ගන්නම.